friends, you all are very welcome for my YouTube channel Easy English with Malitha. ඇතන මේ වෙනකොට මගේ YouTube channel එක ඔස්සේ මම වීඩියෝ 27ක් විතර අප්ලෝඩ් කරලා තියෙනවා. ඔක්කොම වීඩියෝස් මම අප්ලෝඩ් කරලා තියෙන්නේ grammar English grammar සම්බන්ධයෙන්. But the thing is today is very precious day for me. The reason actually today in this video I am going to introduce my new spoken English video sessions called Golden Talks. ඇතන මේ Golden Talks කියලා කියන්නේ මොකක්ද? ඒ සම්බන්ධයෙන් චුට්ටක් අද ඔයාලට පොඩි ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එකක් මම ගේන්න බලාපොරොත්තු වෙනවා. මේ වෙනකම් මම ගොඩක් අතර ඔයාලා දන්නවා ඉංග්‍රීසි වල ආකාර දෙකයි grammar as well as spoken කියන එක. grammar part එක පැත්තට තමයි grammar පැත්තට තමයි මම ගොඩක් කතා කරේ. නමුත් අද ඉඳලා වෙනම spoken English session එකක් යනවා Golden Talks කියලා YouTube channel එක ඔස්සේ මේ spoken English සම්බන්ධයෙන්. එතන මේ වීඩියෝ මාලාව ඔස්සේ මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා විශේෂ ඇත්තටම ඉම්ප්‍රූව් කරනවා ඔයාලා ඉංග්‍රීසි ස්පෝකන් ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරනවා නම් වැදගත් වශයෙන්ම ඔයාලා කරන්න ඕන දේවල් කීපයක් සම්බන්ධයෙන් මම මේ පොඩි දෙයක් කියන්නම්. For example, as a school student you study English from grade 3 to grade 13. Sometimes you may have A pass for O levels as well as A levels. But the thing is you can't talk in English. ඔයාට ඉංග්‍රීසි කතා කරන්න බෑ. හැබැයි O level A level වලට ඉංග්‍රීසි වලට A තියෙනවා. එහෙනම් මෙතන මේ මොකක් හරි ලොකු ප්‍රශ්නයක් තියෙනවා නේද? මේක කියන්න ඕනේ ශ්‍රී ලංකාවේ තියෙන මේ ඉංග්‍රීසි ටීචින් සම්බන්ධයෙන් ගත්තාම ඇත්තටම මේ සිස්ටම් එක වෙනස් වෙන්න ඕනේ. මොකද හේතුව තමයි හැම වෙලේම මේ ග්‍රැමර් පැත්තට අපි ප්‍රයොරිටි එක දීලා කතා කරනවා. නමුත් ස්පෝකන් පැත්තට අපි කතා කරන්නේ නැහැ. හැබැයි ජොබ් එකක් ගන්න ගියපුවාම අනිවාර්යෙන් ඉන්ටර්විව් එකේම අපි ෆේල් වෙනවා ඉංග්‍රීසි ස්පෝකන් නැත්නම් ස්පීකින් ඉංග්‍රීසි බැරි නම්. එහෙනම් හොඳට මතක තියාගන්න මේ වීඩියෝ එක යටතේදී මම කතා කරනවා ඔයාලා මේ 3 වසරේ ඉඳලා 13 වසර දක්වා ඉංග්‍රීසි වලින් grammar English grammar ඉගෙන ගත්තට ඔයාලට ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන ප්‍රධාන හේතු මොනවද? ඒ වගේ තමයි මේ barriers අපි overcome කරන්න මොනවද කරන්න ඕන දේවල්. ඊළඟ විශේෂ කාරණේ තමයි if you want to improve your spoken English within a short time period at home every day you have to do some sort of activities. ඒ activities මොනවද කියලා මම ඊළඟට කතා කරනවා. ඊළඟ කාරණේ තමයි ප්‍රධාන වශයෙන් අපි දන්න ඔයාලයි අපි කතා කරොත් අපේ මේ එදිනෙදා ජීවිතේ අපිට හම්බ වෙනවා එක එක ෆීල්ඩ්ස් වල ජොබ්ස් කරන අයනේ. එතන මේ එක එක ෆීල්ඩ්ස් ගත්තාම සමහර ෆීල්ඩ්ස් තියෙනවා ඉංග්‍රීසි කියන එක අනිවාර්යයි. එහෙනම් මම මගේ මේ වීඩියෝ සෙෂන් එක යටතේදී කතා බලාපොරොත්තු වෙනවා ඉන්ටර්විව්ස් කරන්න එක එක තරාතිරම් වල ඉන්න එම්ප්ලොයිස්ලා. එක එක රැකියා කරන කට්ටිය එයාලට කොහොමද මේ ඉංග්‍රීසි ස්පෝකන් කියන එක වැදගත් වෙන්නේ සහ එයාලා කොහොමද ඒක ඉම්ප්‍රූව් කරේ කියන කතා වෙනවා. විශේෂයෙන් කියන්න ඕනේ මේ වගේ වීඩියෝස් ඕනතරම් ඔයා YouTube එක සර්ච් කරොත් ඔයාලට හොයාගන්න පුළුවන් එක එක ඉන්ටර්විව්ස් තියෙනවා. But the thing is අපි එයාලගේ බෑග්ග්‍රවුන්ඩ් එක ගැන බැලුවොත් ගොඩක් වෙලාවට ඔය එන ඉන්ටර්විව් එකට එන කට්ටිය they had an English background since their childhood. එයාලට ඉංග්‍රීසි බෑග්ග්‍රවුන්ඩ් එකක් තිබිලා තියෙනවා එයාලගේ childhood එකේ ඉඳලා. ඒ හින්දා තමයි එයාලා මෙච්චර ලස්සන ඉංග්‍රීසි කතා කරන්නේ. හැබැයි ඔයාලට සහ මට තියෙන ප්‍රධානම ගැටලුවක් තමයි most of us don't have any English background. අපේ නිවෙස් වල අපිට ලොකු English background එකක් and sometimes our parents can't understand even any English words. එක English වචනයක්වත් සමහරට එයාලට තේරෙන්නේ නැහැ. එහෙම තියාගෙන students as well as employees ඔයාලට මම කියලා දෙනවා කොහොමද මේ English improve කරන්න කියලා. එතකොට මගේ මම කිව්ව මේ ඉන්ටර්විව් වලදී මම ගොඩක් වෙලාවට ඉන්ටර්විව් කරන්නේ මේ වගේ අපේ එදිනෙදා ජීවිතේ නිතරම ඉංග්‍රීසි ගැටෙන්නේ නැති මේ ඉංග්‍රීසි බෑග්ග්‍රවුන්ඩ් එකක් ගෙදර තිබුණේ නැති කට්ටිය එයාලගේම ක්‍රම යොදාගෙන එයාලා ඉංග්‍රීසි improve කරලා තියෙනවා. ඒ සම්බන්ධයෙන් මම එයාලත් එක්ක කතා කරලා ගොඩක් වෙලාවට මොනවද එයාලගේ යොදාගෙන තියෙන ක්‍රම කොහොමද අපිත් අපේ ජීවිතවලට ඒව අරගෙන ඉතාම ඉක්මනට මේ ස්පෝකන් ඉංග්‍රීසි කියන එක ඉම්ප්‍රූව් කරන විදිය ගැන කතා කරනවා. ඊළඟ කාරණා තමයි කාටද මේ සෙෂන් එක ගොඩක් වැදගත් වෙන්නේ. Especially we know that nowadays we have to understand students as well as employees both have understood they need English, especially when it comes to employees when they try to find a job, when they go for an interview, English is important නේ. English අනිවාර්යයෙන්ම ඕනේනේ. ස්ටුඩන්ට්ස්ටත් දැන් තේරුම් ගන්න තියෙන්නේ අපිට ඕනේ කියලා. සමහරවිට A level වෙනකන් A level වලදී පවා අපි ඉංග්‍රීසි ගැන ලොකුවට කෙයා කරන්නේ නැති වුණාට අපි යුනිවර්සිටි ගිය ගමන් සමහරට අවුරුදු 4ම අවුරුදු 5ම තන්නේ කරම ඉංග්‍රීසි මීඩියම් වලින් විතරයි මේ ඔක්කොම ඉගෙන ගන්න තියෙන්නේ. එහෙනම් ස්ටුඩන්ට්ස්ටත් අනිවාර්යෙන් වැදගත් වෙනවා, එම්ප්ලොයිස්ටත් වැදගත් වෙනවා. එහෙනම් මම කතා කරනවා මේ ලංකාවේ ඉන්න කාටද මේ මොන පිරිසද ලංකාවේ ඉන්න ඉංග්‍රීසි ඉතා ඉක්මනින් ස්පෝකන් ඉංග්‍රීසි කියන එක ඉතා ඉක්මනින් ඉම්ප්‍රූව් කරගන්න ඕන අයට තමයි මම මේ වීඩියෝ සෙෂන් එක යටතේ ඇඩ්‍රස් කරන්නේ, ආමන්ත්‍රණය කරන්නේ. එහෙනම් හොඳට මතක තියාගන්න මගේ මේ ග්‍රැමර් පාර්ට් එක ඒ වගේ ස්පෝකන් පාර්ට් කියන මේ දෙපැත්තම
සමබරව අනිවාර්යයෙන්ම සතියකට මම වීඩියෝ දෙකක් යොදා ගන්න බලාපොරොත්තු වෙනවා. වීඩියෝ දෙකක් අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. මම හිතනවා මාත් එක්ක මේ ග්‍රැමර් පාර්ට් එකත් එක්ක යම් කිසි පිරිසක් මාත් එක්ක රැඳී ඉන්නවා. ඊටත් වඩා පිරිසක්. මොකද මම හොඳටම දන්නවා මේ ග්‍රැමර් පාර්ට් එක ගැන කතා කරපුවම ඕන තරම් වීඩියෝස් මගේ වීඩියෝස් එරෙන්න තවත් වීඩියෝස් ඕන තරම් තියෙනවා. හැබැයි මම හිතනවා මේ ස්පෝකන් ඉංග්‍රීසි පැත්තට how to improve your spoken English in a short time period කියන එක සම්බන්ධයෙන් ඊටාම අතලොස්සක් YouTube වීඩියෝස් තමයි තියෙන්නේ වැදගත්. මොකද අපි කතා කරන්නේ අපේ ලෙවල් එකේ ඉඳගෙන. පොඩි කාලේ ඉඳලා ඉංග්‍රීසි බෑග්ග්‍රවුන්ඩ් එකක් තිබුණ නැතුව කොහොමද මේක ඉම්ප්‍රූව් කරන්නේ? මොකද මමත් පර්සනලි මමත් එහෙම ඉම්ප්‍රූව් කරගත්ත එක්කෙනෙක්. ඒ විදිහට මම හයර් ස්ටඩීස් කරලා ඉම්ප්‍රූව් කරගත්ත කෙනෙක්. ඒ නිසා ඒවා ගොඩක් වැදගත් වෙයි ওই සිරු දෙනාට. මේ නිසා මම කියනවා තවදුරටත් මේ වෙනකම් මාත් එක්ක රැඳිලා හිටිය ප්‍රමාණයටත් වඩා විශාල ප්‍රමාණයක් මේකට එකතු වෙයි කියලා මම මේ ස්පෝකන් ඉංග්‍රීසි සෙෂන් එකට Golden Talks ස්පෝකන් ඉංග්‍රීසි සෙෂන් එකට එකතු වෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මම ඔයාලට ආරාධනා කරනවා තවදුරටත් ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඒක subscribe කරන්න. ඒ වගේම තමයි වැදගත්ම කාරණේ. ඔයාලගේ යාළුවෝ හිත මිත්‍රාදීන් ඊළඟට ස්ටුඩන්ට්ස්ලා ජොබ් කරන කට්ටිය ඉංග්‍රීසි ඕනේ කියන කට්ටිය සමහර ඉන්නවා ජොබ්ස් කරන ගමන් ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරන්න ඕනේ but the thing is they don't have time to go for an English class. අනිත් එක තමයි ගොඩාක් ස්පෝකන් ඉංග්‍රීසි ක්ලාස් වල අපි දැකලා තියෙන දෙයක් තමයි ග්‍රැමර්ම තමයි ඒක උගන්වන්නේ. නම් තේරුමක් නැහැ. ඒ නිසා මේ සියලු දෙනාටම ඉතාමත් වැදගත් වෙනවා මේ ස්පෝකන් ඉංග්‍රීසි සීරීස් එක. ඒක ඔයාලා ගොඩක් ආදරෙන් වළඳගන්න කියලා මම බලාපොරොත්තු වෙනවා. ඒ නිසා ඉතාම ඉක්මනින් තව දවස් දෙක තුනකින් මගේ පළවෙනි එපිසෝඩ් එක මේ how to improve your spoken English කියන Golden Talks episode set එක මම ඔයාලට අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔය සියලු දෙනාටම සුබ පතනවා. I wish you all the best.